ආයුබෝවන් හැමෝටම. අපේ බෝසඳ කව් කෙනෙක් දැකලා මට පෙන්නනවා හො ගාලා. ඉතින් අපි කවුත් බලලා එහෙම මාව පන්සලට, මේ පිළියන්දල බයිපාස් එකේ තියෙන ලස්සනම ලස්සන පන්සලක්, ගොඩක් කට්ටිය දන්න තැනක්. ඉතින් අනේ මෙන්න මේ කොල්ලත් හිතන් ඉන්නවා වෙන ෆොටෝ එකක් ගහනවා කියලා. පස්සේ තමයි මිනිහටත් ක්ලික් වුණේ මම මේ මොකද්ද කරන්නේ කියලා. ඉතින් ඔන්න ඔහොම අපි පන්සලේ පොඩ්ඩක් හැමතැනම ඇවිද්දා ලස්සන ලස්සන රත්තරන් පිළිම එහෙමත් තියෙනවා. මේ වෙලාවේ අහසත් හරිම ලස්සනයි. ඉතින් ඔන්න ඔය විදිහට පන්සලේ හැමතැනම ඇවිදලා මේ විදිහට සැතපෙන පිළිමයක් තියෙනවා. එතනත් අලුතෙන්ම හදලා තියෙන්නේ මේ පන්සලේ. ඉතින් හරිම ලස්සන තැනක් මේ පන්සලේ මේ විශාල පිළිමය යට තියෙන තැනක් තමයි ඒක. මේ පන්සලටත් ඇත්තටම ගොඩක් කට්ටිය දැන් එන්න පෙළඹෙලා තියෙනවා. ඇත්තටම හරිම ලස්සනයි, බලන්න දේවල් ගොඩක් තියෙනවා. මේ චෛත්‍යය ඇතුලේ තියෙන මේ පිළිරු ටික ඇත්තටම ජීවමාන වැඩ ඉන්නවා වගේ මේ ස්වාමින් වහන්සේලාව අඹලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ පන්සල බලා කියාගෙන වැඳ පුදාගෙන යන්න එන්නේ කියලා ආරාධනා කරන ගමන් අපි අද දවසේ නිමා කරනවා. මොකද අපි කෑම කන්න කියලා ආවා බෝසඳ බඩගිනි කියලා. එහෙනම් හැමෝටම ජය වේවා.